Funny Productions. කිඹලා පනි සීනි හනි සෙලෝ රොටි මාළු පාන් පෙති පාන් අච්චු පාන් උණු උණු රෝස් පාන් ටික ඒවා රෝල්ස් බෝල රවුන්ඩ් මේවා කට්ලස් ඥාන කතා නැතුව ලත අක්කට අප්සෙට් චු පාන් චු පාන් චු පාන්. මේ දවස්වල කොරෝනා අස්සේ මං මේ යනවනේ පාරේ. චි මාසයක්වත් මට නෑනේ. PHI කාරයා දැක්කොත් එහෙම මං මොනා කරන්නද? අනික අර මේ චූන් පාන් කාරයා. අද චූන් පාන් ගන්න හිටියා. ආ හෙට තමා ගන්න එන්නේ. මේ දවස්වල කොච්චර වාහන තිබ්බා. ඕක අල්ල ගන්න බෑ. ඕක යනවා පැයට කිලෝ 40ට වඩා. ගහනවා දැනගෙන ගලක් උඩ. ණය වගේකුත් තියෙනවා. ඒ ටික මං දෙන්නේ නෑ. වැඩක් නෑනේ. මම චූන් පාන් ගන්න කාරයන්ට ණය දෙන්නෙත් නැත්නම් අගුල. හැමදාම අල්ලගන්න නෑ. ඌ හිතන්නේ ඉන්නේ අපිට වාහන නෑ. වාහන තිබ්බ දුවවන්න බෑනේ. ජෙට් එකක් යනවා වගේ. ෂේ. අදවත් පාන් කාරයා අල්ලගන්න ඕනේ. මූ යනවනේ කෙලගෙන රෙද්ද. අද ඉන්න ඕනේ අතන්ට වෙලා. අද දෙකෙන් එකක් බේර ගන්න ඕනේ. ණය හරි දෙන්න ඌ නෑනේ හැමදාම රෙද්ද. අගුල. ෂේ. දැන් එන්නේ නැතෑ. එතකන් Facebook එකේ මොන හරි බලන්න ඕනේ. ඈ? කොරෝනා ලක්ෂ 5 පන්නයි. ආ ලංකාවේ. මම අල්ලන්න නෙමෙයි හඳ මාළු පාන් 40යි ඕඩරේ ඇත අද කොළඹ පාරේ අධි සැප ඇදී යන්නේ පවනේ මද නගර පුරා රවුන්ඩ්. අඩෝ මේ වරෙන් අඩෝ මම නම් බලාගෙන ඉන්නවා. මට අඳුරගන්න. උඹ මගේ සල්ලි දීපන් බං මේ මෙතන මේ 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 අපිට ණයට වැඩ කරන්න බෑනේ බං මේ බොසා බොය කිරියට ගියාට බං සල්ලි දෙන්න ඕනේ බං ඌට හරි. උඹ මේ එහෙම කතා කරන්න එපා හරි. උඹ ඉස්සෙල්ලා මගේ සල්ලි දීලා ඉඳපන්. ඊට පස්සේ ගන්න දෙයක් ගනින් මේ. මට නිකරුණේ බැනලා හරියන්නේ නෑ බං. මම අද හවස ඉඳන් මෙතන ඉන්නේ. 4ට ආව මිනිහා දැන්. දැන් උඹ එද්දි කියන දැන් 6:15. මම ඊයේත් හිටියේ උඹේ ණය දෙන්න. උඹ කොහෙද? උඹ ආවේ නෑ. උඹ පණ්ඩිතයා ගෙන හත් විතර. මං මෙහෙන් එද්දි උඹ ගිහිල්ලා. ඉතින් උඹට කොහොම සල්ලි දෙන්නේ? දැන් පාන් වල සල්ලි තියෙන බනිස් වල සල්ලි දෙන්න. දැන් උඹ කියන උඹට බොසා බයිනවා. ඒක හරි වැඩක් නේ බං. ඒ වැරදි නේ. උඹ ඒකනේ වැරද්දනේ තියෙන්නේ. හරි. දැන් මගේ ණය බේරනවා කියහන්කෝ. හරි හරි බං මං උඹේ ණය බේරන්න. ඊට කලින් උඹ මෙතන යද්දි ඊට පස්සේ මාව බලලා පලයන් ඈ. මම හැමදාම පාන් ගන්න ඈ. හරි හරි බං උඹ ණය බේරුවා නම් එහෙම අවුලක් නෑනේ බං. හරි, හරි. ප්‍රශ්නේ ඒකනේ දැන් මෙතන. හරි අද මං ණයත් එක දෙන්නම්. අද මොනවද තියෙන්නේ කියන් බලන්න. බනිස් තමා තියෙන්නේ. ඇයි පාන්? පාන් බං අර කළු බණ්ඩා බං ගත්තේ අන්තිම පාන් ගෙඩි දෙක බං. ආ හා දැන් උඹේ ණයත් තියෙනවා මට. ඌත් ණයට බං ගත්තේ. දැන් ආ හා එහෙනම් ගමන් හරි මගේ ණය මං ගෙවලා හරි දෙන්නම්. මට ණයකාරයා මං ණය ගන්න ඕනේ. හරි හරි. ණයත් එක තමයි අද දෙන්නේ. ඈ අද දියම් මට මේ බනිස් දෙකක් ඩබලක් දෙන්න. දෙකක් නේ. දෙන්නම්කෝ බනිස් නම් ආ ගමකට. මෙන්න මෙන්න උඹේ ණය ඈ. ආයි අපි අතර ප්‍රශ්න නෑ. ගෙඩි ටොයි නෑ. ආ බා බා මේ ඈ? ආයි අපේ අතර ප්‍රශ්න නෑ. එහෙනම් කොල්ලෝ අපි ගියා. තව බනිස් වගයක් තියෙනවා වික්කා අපි ගියා. මොන පොෂ් පෑස්තු තිබ්බත් මේනේ අසල් ඇත්තේ එක මොබි ගිහින් අපේ කිඹලා වනි සීනි වනි සෙලෝ රොටි මාළු පාන්. මම ගෙදර ගිහිල්ලා වැඩකුත් නෑ. ගෙදර ගියත් ඉතින් සිග්නල් නෑනේ අපිට. ටිකක් වෙලා ඉඳලා Facebook එකේ පැත්තේ ගිහිල්ලා ඉන්නත් ඕනේ. මේක මෙතනින් හෙල්ලුවා. කොල්ල මෙතන. බලමු පොඩ්ඩක් මොනවද තොරතුරු කියලා. අම්මා අර වෙන සීයක ඉන්නේ. බනිස් ගෙඩි දෙකක් තරම් මාරු වුණා නම් රෑ කෑමත් හරි අද. දෙන්නම්කෝ ඕකට අරු වෙන සීයක ඉන්නේ. බනිස් ගෙඩි දෙක අරගෙන මාරු නෑ ඉඳහං උඹට. මගේ බනිස් ටික කට්ටුවා නේද උඹ? අරන් දියන් අරන් දියන් කන බලා ගන්න නැතුව. මේ දියන් උඹ හරියට අද චූන් පාන් කාරයා තනියෙන් එනකන් ඉඳලා මං ගත්තේ. උඹ කොහෙද යන්නේ? උඹ මගේ බනිස් ටික ගන්න එපා බං. අද මං අරු වෙනකන් තනියෙන් ණයක් දීලා ගත්තේ යකෝ. උඹ එහෙම කරන එක වැරදි ඈ. අඩෝ එහෙම වැරදි ඈ. හරි බං හරි. ඈ. ඒ අර මොකද්ද? කවුද බං? ඈ? ඔය කො දෙමු. ඒ උඹ හෙල්ලෙන්නේ නෑ. හෙල්ලුනොත් මං දුවනවා. හෙල්ලෙන්න එපා. අඩෝ උඹ මගේ මේ චූන් පාන් ටික අරන් යන්න එපා බං. අද අරු වෙනකන් මම මෙතන පැයක් විතර තැපලා තැපලා අද ගත්තේ ඈ. දැන් උඹ ඒ ටික අරන් යන එක හරිද? ඈ? අපෝ අරුට අද බං ණයත් වෙලා ණයත් ගෙවලා ඉන්නේ. දැන් හෙට ගන්නත් නෑ දැන්. හෙට ණයටවත් ගන්න ඕනේ. දැන් උඹ ඔය ටික අරන් ගියාම හරිද?. ඒ අඩෝ ඔහොම ඉඳන් බං. ඒ ඒ මං පොලිසිය කියලා බලයන්. ඒ ඔහොම ඉඳන්. අර ඇන්දක්ක එනවත් දන් දෙන්න දෙයියනේ ඔක આવොත් එහෙම මගේ බනිස් ගෙඩි දෙක බනිස් නම් දෙන්නේ නෑ තෝ අල්ලයි මගේ බනිස් ඈ. අම්මෝ අලු මගේ බනිස් ටිකත් අරන් ගියා. කොහේ ගියාද දන්නේ නෑ ඔකා. අම්මෝ කියලා දුවලා බලන්න ඕනේ. පේන්න තෙක් මානක නෑනේ. ෂේ වෙනදට මේක දාපු ගාම මාළු හතර පහ දෙනා මේකේ. අද වෙන එක මාළුවෙක්වත් නෑ. අනේ වැඩක් නෑ අද නම්. මං තව ටිකකින් අල්ලනවා මේක පැත්තකින් තියලා නිදාගෙන. අම්මෝ වතුර ටිකක් තිබ්බේ වතුර ටිකක් බොන්න යන්න ඕනේ. වතුර ටිකක් බීලා යන්නත් එන්න ඕනේ. හරි මහන්සි අරුගේ පැත්තේ යන්න. ඈ අඳුරන් ඩයල් එකක් ඉන්නවා. උන්ට කතා කරලා බලමු. ආ චාමරල්ලි මොකද්ද කේස් එක කියන්නකෝ. කියන්නකෝ ඉතින් අපිටත්. හරි හරි පොඩ්ඩක් ඉඳන් මං එනකන්. ගහංකො බං උඹට සීන් එක කියන්නේ සීන් එක ඉඳලම අපි යමන් උඩහට. හරි යමන්. නේ අහංකො අහංකො. යමන් යමන්. මේ මේ මොකද්ද කියන්කො? උඹට කියන්න මං හරි කරලා දෙන්න බැරි නෑ. මම දැන් සූම් පන් කාරණකම් හිටියා ඈ. හරි. ඊට පස්සේ දැන් කොහොම හරි බනිසුත් ගත්තා. ආ. ඊයේ ඉඳන් මග රැකගෙන ඉඳලා කොහොම හරි බනිස් ගත්ත කියනවා. ඊට පස්සේ දැන් මං සිග්නල් නැති හින්දා හිටියා මේ ෆෝන් එක කනේ දාලා මේ උඩහ. ඉද්දි මොකෙද්ද අර අරු අර එහා ගමේ සිරිලා ඕක පට්ට හොරානේ. ඔව් ඔව් මගේ මාළුකුත් හොරකම් කරා එක වෙලාවක. පට්ට හොරානේ අන්න ඌ දැන් මගේ පාන් මේ බනිස් ටික අරන් ගියා. ඈ ඉතින් දැන් ඕක මට හොයාගන්න දෙන්නේ නෑ. මට මොකක් හරි උදව්වක් කරනවකෝ. ආ හරි ඉන්නකෝ මං අද දන්න එක්කෙනෙක් ඉන්නවා ලකියා කියලා. ආ. ඌට කියලා කරලා දෙන්න. ආ හා හා යන්කෝ බලන්න එහෙනම් දෙන්නත්. මගේ බනිස් ගෙඩි දෙක මෙතැන්නේ බං තියෙන්නේ බලහන්කෝ බං. මේ ඒ අයියේ මගේ බනිස් ගෙඩි දෙක ගත්තාම දියන් බං. මොකද්ද උඹ කියන්නේ දියන්කෝ? අයියේ කරන්නේ මගේ බනිස් ගෙඩි දෙක දියන්කෝ බං. මොකද්ද උඹ කියන්නේ? මං ගත්ත දියන්කෝ මේ කියන්නේ. මේකද උඹේ බනිස්? දෙන්නම් උඹට ඉඳහන්කෝ. කියන බලහන්කෝ හැටි මුගේ මේ බලහන්කෝ. මේ බං උඹලගේ වැඩ කරන් ගිහලා මමයි ගුටි කන්න ඕන. මගේ බනිස් නෑනේ බං. බනිස් අරන් නේ බං අර මාළු ටික බාගන්නත් බැරි වුණා. මාළු ටික ගන්න අද රෑටවත් කන්න එක්ක මට. උඹට කතා කරන්නේ මොකටද කියලා හිතනවා බං. අයියෝ බං බලහන්කෝ. උඹට අද හොඳටම බැනුම් අහන්න ගෙදර ගියාම බලහන්කෝ. මං මාළු ටිකත් අල්ලගත්තා අද රෑට මං කනවනේ බලහන්කෝ. අර සිරිලා මට අහු වුණා නම් ඔගේ අඬු කඩනවා යකෝ මම. ඔව්. ඌ.